සමිටෙක් YouTube channel එකත් එක්ක තමයි අදත් ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ ඔයගොල්ලන්ගේ ගෙදර හෝම් සිනමා එකක් බවට පත් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට අඟල් 100ක TV එකක් වෙනුවට use කරන්න පුළුවන් මෙන්න මේ project එක ගැන. ඉතින් මේ project එකේ brand එක සහ model එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට මේක Unix කියන brand එකකින් තමයි එන්නේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට මේකේ model එක විදිහට GYZX කියන model එක මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් project එකේ unboxing video එකට කලින් අපි බලමු මේකේ specification කිහිපයක් ගැන. මම මුලින්ම කැමතියි මේකේ brightness එක ගැන කතා කරන්න. ඉතින් මේකට lumens 8000ක brightness එකක් ලැබෙනවා. ඒත් එක්කම තමයි ඔයගලන්ට මේකේ lamp එකේ මේකේ LED lamp එකක් තියෙන්නේ. ඉතින් මේ LED lamp එකේ lifetime එක ඔයගලන්ට පැය 50000ක් දක්වා මේක තියෙනවා කියලා තමයි මේක සඳහන් වෙන්නේ. ඒත් එක්කම තමයි මේක 4K project එකක්. 4K project එකක් කියලා කියන්නේ ඔයගලන්ට මේකේ 4K input කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම තමයි මේකේ output එක විදිහට ඔයගලන්ට full HD output එකක් මේකෙදී ලබා ගන්න පුළුවන්. එහෙමනම් දැන් අපි මේ project එකේ unboxing video එකට යමු. ඉතින් ඔයගොල්ලන්ට මේ project එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳ box එකක් තියෙනවා මේකේ. ඒ වගේම ඉස්සරහින් ඔයගොල්ලන්ට මේකේ projector කියලා ගහලා තියෙනවා. ඒ වගේම මේ project එකේ photo එකක් තියෙනවා. ඉතින් අනිත් පැත්තෙත් ඔයගොල්ලන්ට LED projector කියලා ගහලා තියෙනවා. ඊළඟ පැත්තේ ඔයගොල්ලන්ට මේකේ specification කිහිපයක් වගේම අනිත් පැත්තෙත් ඔයගොල්ලන්ට මේකේ ඔයගොල්ලන්ට මේ project එකේ photo එකක් බලා ගන්න පුළුවන්. එහෙමනම් දැන් මම සූදානම් වෙන්නේ මේක unbox කරගන්න. හරි මෙන්න මේ විදිහට box එක open කරපුවම ඔයගොල්ලන්ට පේනවා මේක හොඳට packaging කරලා තියෙනවා. ඉතින් හොඳ protection එකක් තියෙනවා. ඔයගොල්ලන් delivery එකදී වුණත් ප්‍රශ්නයක් නැහැ. හොඳ protection එකක් එක හොඳ wrapping එකක් මේකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට project එක බලා ගන්න පුළුවන්. ඔන්න දැන් මම මේ box එකෙන් මේ project එක එළියට ගන්නවා. ඔන්න දැන් ඔයගොල්ලන්ට පේනවා මම දැන් project එක එළියට ගත්තා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් build quality එක ගැන කතා කරොත් එහෙම සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් හොඳ build quality එකක් තියෙනවා වගේම මේක ටිකක් heavy design එකක් කියලා කියන්න පුළුවන්. කලින් කතා කරපු projectors ඇත්තටම ගොඩක්ම portable ඒවා. හැබැයි මේක ටිකක් ලොකු project එකක් වෙනවා. ඉතින් මේ project එකත් එක්ක ඔයගලන්ට remote එකක්, power cable එකක්, HDMI cable එකක්, ඒ වගේම user manual එකක් සහ 3D glasses ලැබෙනවා. ඔයගලන්ට දැන් පේනවා මම project එක අතට අරගෙන තියෙන්නේ. ඒ වගේම මේකේ lamp එකේ protection එකට මෙන්න මේ වගේ cover එකකුත් තියෙනවා. ඉතින් මේ project එකේ side එකෙන් ඔයගලන්ට මේ වගේ air vents කිහිපයක් බලා ගන්න පුළුවන්. මේකේ heat එක එළියට ඇදලා ගන්න. project එකේ උඩට වෙන්න ඔයගලන්ට මෙන්න මේ විදිහට focus ring එකක් වගේම ඔයගලන්ගේ angle එක control කරන control එකක් ලැබෙනවා. මේකේ buttons ගැන කතා කරොත් මේකේ buttons කිහිපයක් තියෙනවා. ඉතින් project එකේ ඔයගලන්ට menu button එකක්, home button එකක්, return button එකක්, ඒ වගේම තමයි navigation buttons තියෙනවා. අවසාන වශයෙන් ඔයගලන්ට power button එක බලා ගන්න පුළුවන්. ඉතින් project එකේ පිටිපස්සට වෙන්න ඔයගලන්ට මෙන්න මේ විදිහට IR sense එකක් බලා ගන්න පුළුවන්. ඒත් එකම ඔයගලන්ට පේනවා speaker grill එකකුත් තියෙනවා. මේ project එකේ inputs ගැන කතා කරොත් ඔයගලන්ට USB ports දෙකක්, ඒ වගේම HDMI port එකක් සහ headphone port එකක් මේකෙදි ලැබෙනවා. ඉතින් මේ USB ports එක use කරලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ pen drive එකක්, hard drive එකක් වගේ input කරලා ඔයගලන්ගේ videos, photos වගේ දේවල් බලන්න. project එකේ අනිත් පැත්ත ගැන කතා කරොත් මේකෙත් air vents තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට power එක plug කරන port එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඔන්න මම දැන් මේ project එක unbox කරගෙන තමයි තියෙන්නේ. දැන් අපි මේකේ special features ගැන කතා කරමු. මේ project එකේ තියෙන විශේෂත්වය තමයි ඕගොල්ලන්ට මේ project එකේ OS එක. මේක Android OS එක support කරන project එකක්. ඉතින් මේ project එකට Android OS එක support කරන නිසා මේකේ run වෙන්නේ Android OS එක නිසා ඕගොල්ලන්ට පුළුවන් මේක smart device එකක් විදිහට use කරන්න. ඉතින් හිතන්න ඔයගොල්ලෝ smart TV එකක් තියෙනවා කියලා. ඉතින් smart TV එකක Android OS එක run වෙනවා වගේම තමයි මේ project එකෙත් Android OS එක run වෙනවා. මෙන්න මේ හේතුව නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේ project එක smart TV එකක් විදිහට use කරන්න. ඉතින් ඔයගොල්ලන්ට Google Play Store එකෙන් ඔයගොල්ලන්ගේ apps install කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට YouTube, Netflix මේ වගේ streaming services use කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට internet යන්න පුළුවන්. මේ ඔක්කොම දේවල් මේ project එකෙන් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ smart facilities ටික ඔයගොල්ලන්ට ලබා ගන්න නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ Wi-Fi connection එක මේකට දෙන එක. ඉතින් Wi-Fi වලින් connect වුණාට පස්සේ මේක තනිකරම ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් යන්න පුළුවන් device එකක් වෙනවා. මේ project එක ඔයගොල්ලන්ට අඟල් 100ක විතර පරාසයක ඔයගොල්ලන්ට project කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම හොඳ brightness එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ලොකු TV එකක් ගන්න වෙනුවට මේ වගේ දෙයක් ඔයගොල්ලන්ට මිලදී ගන්න.
ඒ වගේම තමයි මම කලින් කතා කරපු ප්‍රොජෙක්ටර්ස් වල නැති ස්පෙෂල් ෆීචර් එකක් මේකේ තියෙනවා. ඒ තමයි ස්ක්‍රීන් මිරරින් පහසුකම. ඔයගොල්ලෝ ගාව iPhone එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ ගාව Android phone එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ ඕනෙම ඩිවයිස් එකක් මේකේ ස්ක්‍රීන් මිරර් කරගැනීමේ හැකියාවක් මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක තියෙනවා. ඒ වගේම තමයි මේකේ inbuilt 8GB memory එකක් තියෙනවා. ඉතින් internal storage එක 8GB තියෙනවා. ඔයගලන්ට ඔයගලන්ගේ applications download කරගන්න මොන හරි store කරගන්න තියෙනවා නම් files වගේ දේවලුත් මේකේ හැකියාවක් තියෙනවා. ඒත් එක තමයි මේකේ විශේෂත්වයක් තියෙනවා. ඔයගලන්ට PDF files වැනි දේවලුත් මේකේ read කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ Bluetooth පහසුකමක් දීලා තියෙන නිසා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ Bluetooth devices මේකට connect කරගන්න. ඉතින් ඔයගලන් keyboards වගේ දේවල් තියෙනවා නම් ඒවත් ඔයගලන්ට මේකෙදී connect කරගන්න හැකියාවක් තියෙනවා. Bluetooth පහසුකම තියෙන මොකක් හරි speaker එකක් ඒ වගේම home theater system එකක් තියෙනවා නම් මේකේ sound output එකක් ඔයගලන්ට මේකෙන් ලබා ගන්න පුළුවන් Bluetooth හරහා. දැන් අපි කතා කරමු මේ ප්‍රොජෙක්ට් එක මොන වගේ දේවල් වලටද ගැලපෙන්නේ කියලා. ඉතින් ඔයගලන්ට ගෙදරදීම home cinema experience එක ලබා ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රොජෙක්ට් එකෙන්. ඒත් එක්කම තමයි ඔයගලන්ගේ මොකක් හරි conferences වල presentations වලට ඒත් එක්කම ඔයගලන්ගේ දැන් මේ කාලේදී ගොඩක්ම වෙන දෙයක් තමයි weddings වලට වගේ මේ projectors use කරනවා. ඉතින් මේ වගේ දේවල් වලටත් මේක ඔයගලන්ට use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට අනිකුත් promotions වලට ඔයගලන්ගේ company එක වෙන පුළුවන් මොනවා හරි display කරන්න promote කරගන්න මේ දේවල් වලට සහ ඔයගොල්ලෝ හිතන්න සාමාන්‍යයෙන් රැට වගේ කට්ටියත් එක්ක එකතු වෙලා ක්‍රිකට් මැච් එකක් බලන්න වගේ අන්න ඒ වගේ දේවල් වලට මේ ප්‍රොජෙක්ට් එක use කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ පේන්නේ මම දවල් කාලේ ඉන්ඩෝ use කරනකොට තරමක් ආලෝකයේ එන තැනක use කරද්දි මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. But it's not magic. It's the M1 chip, which is kind of magic. And it makes the new iMac fast. දැන් ඔයගලන්ට පේන්නේ රාත්‍රී කාලේ ඔයගොල්ලෝ lights on කරලා තියෙනකොට මේ ප්‍රොජෙක්ට් එකේ ඔයගලන්ට experience එක ගන්න පුළුවන් වෙන විදිහ. It has a 4.5K retina display for colors that pop off the screen. ඉතින් දැන් ඔයගලන්ට පේන්නේ මම රාත්‍රී කාලේ සම්පූර්ණයෙන්ම අඳුර තැනක use කරනකොට මේ වගේ experience එකක් තමයි මට ලැබෙන්නේ. And upload and download faster on the go with 5G. The Super Retina XDR display with ProMotion uses an adaptive refresh rate that makes the iPhone experience feel faster. දැන් අපි කතා කරමු මේකේ මිල ගණන් සහ ඔයගොල්ලෝ කොහොමද මේක මිලදී ගන්න කියන එක ගැන. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක රුපියල් 80000ක් වැනි මුදලකට ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක මිලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට යන්න තියෙන්නේ www.geelimshop.com කියන වෙබ්සයිට් එකට. ඉතින් ඔයගොල්ලෝ මේ මිලදී ගන්න ප්‍රොජෙක්ට් එකත් එක්ක ඔයගොල්ලන්ට Geelim shop එකෙන් අඩි 8.5ක් පල්ල ලොකු ස්ක්‍රීන් එකක් ලැබෙනවා ෆ්‍රී. ඉතින් මේකත් හොඳ ඔෆර් එකක් කියලා කියන්න පුළුවන්. ඒත් එකම තමයි ඔයගොල්ලන්ට මේකට 12 months warranty එකක් ලැබෙනවා. ඉතින් මේකේ ලැම්ප් එකේ warranty එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට 24 months වෙනකන්. ඒ කියන්නේ අවුරුදු දෙකක් දක්වා ඔයගොල්ලන්ට මේකේ warranty තියෙනවා. ඉතින් සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකට ඔයගොල්ලන්ට 12 months warranty එකක් මේකෙදි ලැබෙනවා. මේකේ මිල පිළිබඳව මම තව විශේෂ දෙයක් කියන්නම්. සමහර විට ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේක ටිකක් ගණන් වැඩි කියලා රුපියල් 80000ක්. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොජෙක්ට් එක Amazon වගේ වෙබ්සයිට් එක සර්ච් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට ඩොලර්ස් වලින් ගත්තොත් ඩොලර්ස් 576ක මුදලකට තමයි මේක Amazon එකේ අලෙවි වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒක රුපියල් වලට කන්වර්ට් කරලා බලන්න කොයි වගේ මුදලක් දෙන්නේ. ඊට අමතරව මේක අපි Amazon එකෙන් ගෙනනවා නම් ටැක්ස් එකතු වෙනවා. ඒ වගේම තමයි ඩෙලිවරි charges මේ දේවල් එක්ක හිතනවා මේක ඔයගොල්ලන්ට යන්න පුළුවන් හොඳම ඔප්ෂන් එකක් කියලා. මොකද ඔයගොල්ලෝ Amazon එකෙන් වගේ ඕඩර් කරනවා නම් ඔයගොල්ලන්ට ඊට පස්සේ warranty claim එකක් එහෙම આવොත් එහෙම මේ දේවල් කරගන්න ගොඩක්ම අපහසුයි සහ තව අමතර මුදලක් වියදම් වෙනවා. ඉතින් ඒ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට රුපියල් 80000ක් දීලා ෆ්‍රී ස්ක්‍රීන් එකකුයි මේ දේවල් ඔක්කොම warrantyත් එක්ක Geelim shop එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මම පහලින් numbers දාලා තියන්නම් Geelim shop එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් කතා කරන්න. ඉතින් ඒගොල්ලෝ ඕනෙ වෙලාවක ඔයගොල්ලන්ට support කරන්න බලාගෙන ඉන්නවා. ඒ වගේම තමයි ඔයගොල්ලන් projectors සහ අනිකුත් දේවල් තව speakers වගේ දේවල් smart boards මේ දේවලුත් ඔයගොල්ලන්ට Geelim shop එකෙන් මිලදී ගන්න පුළුවන්. අද වීඩියෝ එකේදී මම කතා කරේ මෙන්න මේ Unix project එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මොන හරි අදහස් තියෙනවා නම් පහළ comment section එකෙන් දාන්න. ඒ වගේම තමයි මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරන්න සහ අපේ Facebook page එක like කරන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.